Audio Jungle. ආයිබෝන් කියලා පිළිගන්න ඉස්සෙල් ගැජට් YouTube channel එක බලන ඕගොල්ලෝ හැමෝම ඔයාලට මතකද මම ඉස්සෙල්ලා වීඩියෝ එකකින් ගෙනාව ඕගොල්ලෝ A level කරලා ඉවරලා කරන්න පුළුවන් හොඳ courses 10ක් විතර. දැන් කියන්නේ මම 10කට වඩා මම ඒක කතා කරා. ඒකම මූලික වශයෙන්ම කතා කරේ IT ඉංග්‍රීසි කියන කැටගරි දෙක යටතේ ඕගොල්ලන්ට කරන්න පුළුවන් හොඳ courses ටිකක් පිළිබඳව. ඒකේ මම කතා කරා ඕගොල්ලන්ට private කරන්න පුළුවන් හොඳ courses මොනවද? ඒ වගේම තමයි government එකෙන් තියෙන courses මොනවද කියලා. right ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබේ වීඩියෝ එකට කමෙන්ට්ස් දාලා. ඊ මම මට A level කරන්න අයිඩියා එකක් නැහැ. ඒ වගේම තමයි මම O level fail ලා ඉන්නේ. මට කරන්න මොනවද හොඳ course ඒ වගේම තමයි මට කරන්න තියෙන හොඳ වෘත්තීය පාඨමාලා තියෙන institutes මොනවද කියලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. right මම අද වීඩියෝ එක ගෙනාවේ ඔයගොල්ලන්ට අන්න එහෙම අයිඩියා එකක් තියෙන කට්ටියට කරන්න හොඳ course තියෙන institutes මොනවද? ඒවට ජොයින් වෙන්නේ කොහොමද? ඒකට කොච්චර cost එකක් යනවද? ඒවෙන් හම්බෙන certificate එක අපිට කොහොමද වැදගත් වෙන්නේ යන කරුණු ටික කතා කරන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. බලමු අපි එහෙනම් මොකද්ද මේ ඉන්ස්ටිටියුට් එක මේකට කොහොම අපි ජොයින් වෙන්නේ කියලා. හරි අපි යන් අද එහෙනම් වීඩියෝ එකට. හරි ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම අද ඔයාලට ගෙනාවේ ඔයාලා O level කරලා ඉවර වෙලා ඔයාලට ජොයින් වෙන්න පුළුවන් ඉන්ස්ටිටියුට් එක සම්බන්ධයෙන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ A level කරන්නේ නැත්නම්, ඒ කියන්නේ ඔයගොල්ලන්ට A level කරන්න අයිඩියා නැත්නම්, එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ දැන් මේ එන A level result එක ෂුවර් නැත්නම්, ඒ කියන්නේ ඔයගොල්ලන්ට S3ක් හරි F3ක් හරි tie කියලා පොඩි මේ මතයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට ආයිත් second side A level කරන්නත් අයිඩියා ගන්න නැත්නම් ඔයගොල්ලන්ට තියෙන හොඳම විසඳුමක් වශයෙන් තමයි මම මේක ගෙනාවේ. ඔයගොල්ලන්ට ඉස්සරහට කරගෙන යන්න පුළුවන් වෘත්තීය පාඨමාලා තියෙන course එක සම්බන්ධයෙන්. මේ course එක ගොඩක් දෙනෙක් දන්නවා ඇති. මේ course එකේ නම තමයි ජාතික ආධුනිකත්ව හා කාර්මික පුහුණු කිරීමේ අධිකාරිය. එහෙම නැත්නම් ගොඩක් දෙනෙක් දන්නේ නැත්නම් මේක NAITA කියන එක නම තමයි. මම මේක සම්බන්ධයෙන් ඉස්සෙල්ලා වීඩියෝ එකේ ගෙනහලා තිබ්බා courses දෙකක් ගැන. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කතා කරේ සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසි IT කියන courses දෙක ගැන. මේකෙත් මම මේ NAITA කියන ඉන්ස්ටිටියුට් එකේ තියෙන courses දෙකක් ගැන කතා කරා. ඔයගොල්ලන්ට පොඩි මුදලක් දීලා කරන්න පුළුවන් courses දෙකක් ගැන. ඔයගොල්ලන්ට පොඩ්ඩක් මේ වීඩියෝ එක part දෙකකට වගේ යනවා තේරෙයි. මම මේකේ පොඩ්ඩක් කතා කරනවා ඉස්සෙල්ලා වීඩියෝ එකට සම්බන්ධ කරලා චුට්ටක් මම කතා කරනවා. ඒ කියන්නේ ඒක මම කතා කරා ඉංග්‍රීසි IT කියන course දෙකක් ගැන. මම ඒකත් පොඩ්ඩක් මේ වීඩියෝ එකේදී මම පොඩ්ඩක් විස්තර කරනවා ඔයගොල්ලන්ට ඒ course එක යන්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි කතා කරනවා සම්පූර්ණයෙන්ම කොහොමද මේ NAITA එකේ තියෙන ඉතිරි course ටික ඉතිරි professional course ටික කොහොමද යන්නේ කියන එක ගැන. හරි මම ඉස්සෙල්ලා කතා කරන්නම් එහෙනම් කොහොමද අර ඉංග්‍රීසි course එක යන්නේ කියන එක ගැන. මෙහෙමයි ඉංග්‍රීසි course එකේ ඉංග්‍රීසි IT කියන course එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි මේක යනවා part time course එකක්. එහෙම තමයි අනිත් එක යනවා full time course එක. මේකේ part time course එක සෙනසුරාදා ඉරිදා තමයි යන්නේ. මාස 6ක time duration එකක් තමයි තියෙන මේකේ part time course එක. ඔයාලට මේ part time course එකට විතරක් ගෙවීමක් කරන්න වෙනවා. ඉංග්‍රීසි එකටයි IT එකටයි. ඉංග්‍රීසි එකට රුපියල් 7500 මුදලක් ඔයාලා ගෙවන්න ඕනේ සම්පූර්ණ මාස 6ටම. ඊට පස්සේ කම්පියුටර් course එකට ඔයාලා රුපියල් 10000ක මුදලක් ගෙවන්න ඕනේ. මාස 6ටම ගෙවන්න ඕනේ රුපියල් 10000ක මුදලක් විතරයි. අපොඩ සංසන්දනය කරලා බැලුවොත් එහෙම ඔයගොල්ලෝ පෞද්ගලික ආයතනයක කම්පියුටර් course එකක් හරි එහෙම නැත්නම් ඉංග්‍රීසි course එකක් හරි කරන්න යනවා නම් ඔයාලා රුපියල් 10000කට කිසිසේත්ම සම්පූර්ණ කරගන්න වෙන්නේ නැහැ. ඒත් මේ රජයෙන් දීලා තියෙන අපිට දීලා තියෙන ලොකුම එකක් තමයි රුපියල් 10000ක් වගේ පොඩි මුදලකට හොඳ සර්ටිෆිකේට් එකක් සහිත කෝස් එකක් අපිට සම්පූර්ණ කරගන්න පුළුවන්. right මේ රුපියල් 10000ත් ඔයාලට වාරික 3කින් ගෙවන්න පුළුවන්. හැබැයි 7500 මුදල නම් ඔයාලට එහෙම වාරික 3කින් ගෙවීමේ පහසුකම සලසලා දීලා නැහැ මෙයාලා. එකපාර ගෙවන්න ඕනේ. මෙතන අර රුපියල් 10000 කියන මුදල ඔයාලට වාරික 3කින් ඔයාලට ගෙවන්න පුළුවන්. ගෙවීම කළා ඉවර කරන්න පුළුවන්. හරි මම ඉස්සෙල්ලා කිව්වනේ මේකේ තව full time course එකක් යනවා කියලා. මේකේ full time course එක යන්නේ IT විතරයි. ඉංග්‍රීසි වල full time course එකක් යන්නේ නැහැ. මේ full time course එක අවුරුද්දක කාල සීමාවක් තුල යනවා. අවුරුද්දක කාල සීමාවක් තුල මේක සම්පූර්ණ කරාට පස්සේ ඔයාලට තව training period එකකුත් මේගොල්ලෝ දීලා තියෙනවා. මේ training period එකත් ඔයගොල්ලෝ ඉවර කරාට පස්සේ ඔයාලට අන්තිමට හම්බ වෙනවා NAITA level 4 සම්පූර්ණ කරා කියන සර්ටිෆිකේට් එක ඔයාලට හම්බ වෙනවා. මේක ඔයාලට ගොඩක්ම වැදගත්. ඒගොල්ලෝ ඉන්ටර්විව් එකට වගේ යනකොට
මොකක් හරි ජොබ් එකක ඉන්ටර්විව් එකකට වගේ යනකොට ඔයාලට මේ NVQ level 4 complete කියලා සහතිකයක් තියෙනවා කියන්නේ ඕගොල්ලන්ට ලොකු points ගානක් ඕගොල්ලන්ට ඉන්ටර්විව් එකේදී ඇඩ් වෙන්න ඉඩ තියෙනවා. right. ඔන්න ඔය process දෙක ගැන මම ඉස්සෙල්ලා වීඩියෝ එකේදී මම කතා කරා. ඒ කියන්නේ ඔයාලා A level වලින් පස්සේ ඕගොල්ලන්ට කරන්න පුළුවන් IT ඉංග්‍රීසි කියන courses ගැන කතා කරනකොට මම මේ NAITA එකේ තියෙන courses දෙක ගැන කතා කරා. ඒකේ වැඩි විස්තරයක් තමයි මම මේ වීඩියෝ එකේදී ඔයාලට මේ මුල් කොටසින් ගෙනාවේ. right. මම මේක timeline දාලා තියන්නම් යටින්. ඒකට ඕගොල්ලන්ට ඕන නම් ඒක වැඩක් නැත්නම් skip කරලා ඉතිරි part එක බලන්න පුළුවන්. right. මම දැන් කතා කරන්න යන්නේ ඕගොල්ලෝ A level කරන්න idea එකක් නැත්නම්. එහෙම නැත්නම් ඕගොල්ලෝ ට O level වලින් පස්සේ කරන්න පුළුවන් හොඳ courses මොනවද වෘත්තීය පාඨමාලා. තමන්ගෙම කියලා රස්සාවක් කරන්න idea එකක් තියෙන කෙනෙකුට කරන්න තියෙන හොඳ courses මොනවද කියලා දැන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. හරි. NAITA ආයතන ඔයාලට ශාස්ත්‍ර 27ක් හඳුන්වලා දීලා තියෙනවා. ඔයාලට කැමති ශාස්ත්‍රයෙන් යන ඔයාලා දක්ෂතම ශාස්ත්‍රයෙන් ඔයාලට ඉස්සරහට යන්න පුළුවන් විදියට. right. මේ ශාස්ත්‍ර 24 ඇතුළත් වෙලා දෙනවා මෝටර ශාස්ත්‍රය, ඉදිකිරීම් ශාස්ත්‍රය, වගේම සෞඛ්‍ය සේවා ශාස්ත්‍රය, හෝටල් හා සංචාරක ශාස්ත්‍රය. දැන්ට ලංකාවේ තියෙන මේ දවස්වල කඩාවැල්ලා තිබ්බට ලංකාවේ තියෙන ගොඩක්ම ට්‍රෙන්ඩින්ග් එක පවතින ශාස්ත්‍රයක් තමයි මේ hospitality කියන්නේ. tourism and hospitality කියලා කියන්නේ ඔයාලට එතකොට මේකෙන් නුත් මේ NAITA ආයතනයට සම්බන්ධලා ඔයාලට මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. right. ඊළඟ දින වලට විදුලි හා ඉලෙක්ට්‍රොනික සහ විදුලි සංදේශක ශාස්ත්‍රය තියෙන ඊළඟ කෘෂි කාර්මික හා පශු සම්පත් ශාස්ත්‍රය. මේ ශාස්ත්‍ර වලට අමතරව ඔයාලට සම්පූර්ණයෙන්ම ශාස්ත්‍ර 27ක් මේ NAITA ආයතනය ඔයගොල්ලන්ට හඳුන්වලා දීලා තියෙනවා. right. මම තව එකක් කියන්න ඕනේ මේ NAITA ආයතනය ලංකාවේ තියෙන සෑම දිස්ත්‍රික්කයකම පිහිටවලා තියෙනවා. හැබැයි මේ හැම බ්‍රාන්ච් එකකම මේ හැම course එකක්ම නැහැ. සමහරක් branches වල මේ course එක තියෙන්න පුළුවන්. සමහරක් branches වල මේ course එක නැති වෙන්න පුළුවන්. මම මේකේ description එකේ පල්ලෙහා ඔයගොල්ලන්ට දාලා තියෙනවා මේ හැම branches එකකම contact numbers ඒ වගේම තමයි තියෙන location එක දාලා තියන්නම්. එතකොට ඔයාලට පුළුවන් මේ contact numbers වලට call එකක් දීලා හරියටම දැනගන්න මේ course එක ඔයාලට තියෙනවද එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ ළඟ branch එකේ තියෙනවද නැද්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. right. ඊළඟට අපිට එන ලොකුම ප්‍රශ්නේ තමයි මේ course කරන්න අපිට කොච්චර මුදලක් වැය වෙනවද? දැන් මම ඉස්සෙල්ලා කතා කරා slim sim ගැන කතා කරා. ඒ වගේම CIMA ගැන කතා කරා. ඒව ගැන කතා කරනකොට cost එක සාමාන්‍යයෙන් ලක්ෂයකමාරකට අධික මුදලක් අපිට වැය වුණා. හැබැයි රජයේ විසින් මේ දීලා තියෙන මේ හැම course එකකටම අපිට සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ course එක කරන්න පුළුවන්. ලක්ෂයකමාරක් වගේ වටිනා කියන course එක අපිට නොමිලේ හදාරීමේ පහසුකම මේ රජයේ විසින් අපිට දීලා තියෙනවා NAITA ආයතනය හරහා. එතකොට ඔයාලට පුළුවන් මේ NAITA ආයතනයට ජොයින් වෙලා මේ වගේ course එකක් අවුරුද්දකමාරක් වගේ ඇදෙනවා course එක. එතකොට ඔයාලට අවුරුදු එකමාරක් ඇතුළත ඔයාලට සම්පූර්ණ නොමිලේ ඕගොල්ලන්ගේ වෘත්තීය සුදුසුකමක් සපුරා ගන්න පුළුවන්. ඊටත් අමතරව මේකෙන් තියෙන තවත් වැදගත්කමක් තමයි ඕගොල්ලෝ මේ course එක ඉවර කරාට පස්සේ ඕගොල්ලෝ පටන් ගන්නවා කියමුකෝ ඕගොල්ලෝගේ මොකක් හරි business එකක් ඕගොල්ලෝ motor mechanic සම්බන්ධ course එකක් ඉගෙනගෙන ඔයාලා ඒ සම්බන්ධයෙන් මොකක් හරි පොඩි සර්විස් එකක් හරි මොකක් හරි පොඩි ආයතනයක් පිහිටවනවා. ඕගොල්ලෝ එහෙම ආයතනයක් පිහිටෙවුවොත් එහෙම ඔයාලට මේ NAITA ආයතනය හරහා ඕගොල්ලන්ට ණයක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. මම කියන්නේ ඊළඟට මේ ණය ලබා ගැනීමේදී ඕගොල්ලන්ට තියෙන සුදුසුකම් මොනවද කියලා. ඔයාලා මේ NAITA ආයතනයේ course එක කළා. ඔයාලා මේකට ණයක් apply කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම අවුරුදු 18ත් අවුරුදු 55ත් අතර විය යුතුයි. අනිවාර්යයෙන්ම ඉතින් මේ course එක කරන්නත් ඔයාලා අවුරුදු 18යි අවුරුදු 55 අතර තමයි අවුරුදු 16ත් අවුරුදු 55ත් අතර කට්ටිය තමයි මේ course එක කරන්න තියෙන්නේ. ඒතර ඔයාලා ඒ වයස් සීමාව අතර ඉන්නවා නම් ඔයාලට මේකෙන් ලබා දෙන ණය ඔයාලට apply කරන්න පුළුවන්. right. අනිත් එක තමයි ජාතික වෘත්තීය සුදුසුකම්. මේ කියන්නේ NVQ සහතිකයක් ඔයගොල්ලන්ට තියෙන්න ඕනි. අනිත් එක තමයි ඕගොල්ලෝගේ බිස්නස් එකෙන් 120ක මුදලක් ඔයාලා දරන්න ඕනි. මෙන්න මේ සුදුසුකම් ටික ඔයගොල්ලෝ ඇප්ලයි ඔයගොල්ලන්ට තියෙනවා නම් ඔයගොල්ලන්ට කරන්න පුළුවන් නම් ඔයාලට මේකෙන් ඒ කියන්නේ මේ NAITA ආයතන විසින් ලබා දෙන ණය පහසුකම් සඳහා ඔයගොල්ලන්ට ඉල්ලුම් කරන්න පුළුවන්. එතකොට ඒ පහසුකමත් ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඒ වාසියත් නිකම්ම ලැබෙනවා. ඔයගොල්ලෝ මේකට ජොයින් වෙලා මේකේ course එකක් කරනවා නම් මම ඊළඟට කතා කරන්නම් මේකේ ණය ලබා දෙන ආකාරය. කියන්නේ මම මේක මේ වීඩියෝට අමතර වෙන දෙයක් වගේ ඔයගොල්ලන්ට දැනේ. ඒ කියන්නේ මම ගොඩක්ම මේ වගේ දේවල් කතා කරලා නෑ මගේ වීඩියෝස් වලින්. මම කතා කරන්නේ ඉන්ස්ටිටියුට්ස් එක සම්බන්ධ විතරයි. ඒ කියන්නේ ඉන්ස්ටිටියුට්ස් එකේ course fees
කොහොමද මේ කෝස් එක යන්නේ ඒ ටික විතරයි කතා කරන්නේ. මම මේකේ මේව පාර්ට් එකක් තියෙන හින්දා මම ගොඩක්ම highlight කරලා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතලා තමයි මේ දේ කතා කරන්නේ. මේකේ ණය ලබා ගන්න පුළුවන් ප්‍රමාණය තමයි ඔයගොල්ලන්ට මේක නිපුණතා ණය කියලා තමයි කියන්නේ මේගොල්ලෝ. ඔයගොල්ලන්ට රුපියල් 50000 ඉඳන් ලක්ෂ 5 දක්වා ණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ අනිවාර්යෙන් අර සුදුසුකම් ටික සපුරලා තියෙන්න ඕනේ. මේකේ කෝස් එක සම්පූර්ණ කරලා NVQ සහතික වලට තියෙනවා නම් තමයි මේ ණය වලට ඇප්ලයි කරන්න පුළුවන්. රයිට්. ඔන්න ටික තමයි යන්නේ NAITA ආයතනයේ හරහා යන කෝසස් ටික. මම සම්පූර්ණම විස්තරයක් මගේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා දාලා තියන්නම්. ඒ කියන්නේ මේකේ තියෙන කෝසස් ටිකයි පුළුවන් කෝසස් ටික මම දාන්නම්. ඒ කියන්නේ ටයිප් කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවානේ. ඒ ටික මම දාලා තියන්නම් සම්පූර්ණයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා. ඒවට අදාළ contact numbers ටිකක් දාලා තියන්නම්. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න බැරි සම්පූර්ණ details මම page එකේ දාලා තියන්නම්. මගේ page එකේ link එක පල්ලෙහා තියෙනවා. අනිවාර්යෙන් page එකට join වෙන්න ඕගොල්ලෝ. ඒකේ ගොඩක් විස්තර මම දාලා තියෙනවා මේ සම්බන්ධ වෙන දේවල්. එතකොට ඔයාලට මේකට join වෙලා ඔයගොල්ලෝගේ අනාගතේ එහෙම සැලසුම් කරගන්න පුළුවන්. right. මම හිතනවා ඔයගොල්ලෝ අර දැම්ම comments වලට හොඳ පිළිතුරක් එන්නේ නැති කියලා. O level ලියලා A levels කරන්න idea එක නැති කට්ටියට තමයි ගොඩක්ම මේක කරන්නේ. හැබැයි A levels ලියලා ඉවිලිච්ච කට්ටියත් මේකට join වෙලා මේ course එක කරනවා. හරි. මම හිතනවා පොඩි idea එකක් එන්නේ නැති කියලා ඔයගොල්ලන්ට මේ NAITA ආයතනය කියන්නේ මොකද්ද? ඒ වගේම තමයි NAITA ආයතනයෙන් සිදු කරන courses මොනවද කියන එක ගැන වීඩියෝ එකෙන් කියවුන් නැති දේවල් අනිවාර්යෙන් comment box එකේ comment එකක් දාලා දෙන්න. මම මේ දේවල් මගේ හැරිච්ච දේවල් අහපුව එකතු කරලා ආයෙත් මම වීඩියෝ එකක් හදලා තියන්න ඕගොල්ලන්ට. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම තමයි SL Gadget YouTube channel එක subscribe කරන්න. තව කෙනෙක්ට බලන්න ඔයගොල්ලෝගේ යාළුවොට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. අපි තවත් අලුත් වීඩියෝ හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.